අගෝස්තු මාසේ ආබාධිත දීමනා හා වැඩිහිටි දීමනා ලැබෙන්නේ කවද්ද? ඉතින් ඔන්න මේ වෙද්දී රජයෙන් නිකුත් කරලා තියෙනවා ලැබෙන දිනේ. ඔයාලට මේ වීඩියෝ එක හරහා ඒ පිළිබඳව දැනුවත් කිරීමක් තමයි අරගෙන එන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නෑ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කවද්ද මේ වැඩිහිටි දීමනාව ඔයාලගේ බැංකු වලට ලැබෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා. තාමත් channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ වගේ වැදගත් තොරතුරු නරඹන්න. හරි, ඉතින් ඔයත් ආබාධිත දීමනාව හෝ වැඩිහිටි දීමනාව ලබන කෙනෙක් නම් ඔයාලගේ වැඩිහිටි දීමනා හා ආබාධිත දීමනා අගෝස්තු මාසේ 31 වෙනිදා බැංකු හරහා ලබා ගන්න පුළුවන් කියලා තමයි මේ නිවේදනය නිකුත් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලගේ බැංකු වලට මුදල් 31 වෙනිදා වැටෙනවා. ඔයාලට පුළුවන් 31 වෙනිදා ඉඳලා ඔයාලගේ මුදල ගන්න. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් වැදගත් දෙයක් දැනගන්න පුළුවන් වුණා කියලා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. හැමෝටම ජය වේවා.